Hello everyone, welcome to SUK Simple English YouTube channel. ඉංග්‍රීසි කතා කරන්න නැතුවම බැරි වාක්‍ය රටා දෙකක් අද පාඩමින් උගන්වනවා. ඒ නිසා සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ලම ඉතාම හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා, විශේෂයෙන්ම උදාහරණ වාක්‍යත් සමග. It's difficult. ඔන්න යමක් අමාරුයි කියලා කියන්නේ මේ විදිහටයි. It's difficult to go. යන්න අමාරුයි. It's difficult to go. සාමාන්‍යයෙන් අපි it කියන pronoun එක පාවිච්චි කරන්නේ ඒක ඌ කියන අර්ථය සඳහා. ඒක ඌ කියන අර්ථය සඳහා. නමුත් මෙතනදී එවැනි අර්ථයක් ගෙන දෙන්නේ නැහැ. මේ වාක්‍ය රටාව නිර්මාණය කරගන්නට අපි කතරු පදයක්සේ භාවිතා කරනවා පමණයි. It's difficult to go. ඒක යන්න අමාරුයි නෙමෙයි, ඌ යන්න අමාරුයි කියලා නෙවෙයි තියෙන්නේ. මෙතන කතරු පදයේ තේරුම ඇත්තට මෙවැනි තනි පදයකින් විස්තර කරන්න බෑ. එවැනි තනි පදයකින් විස්තර කරන්න බෑ. අපි මෙහෙම කිව්වොත් what's the time now? It's 3 o'clock. අන්න බලන්න, it's 3 o'clock කියද්දී it එකේ තේරුමක් තියනවද? ඒක 3යි කියලා කියනවද? ඌ 3යි කියලා කියනවද? නෑ, එහෙම කියන්න බෑනේ. එතන වාක්‍ය නිර්මාණය සඳහා උදව් කර ගැනීමක් පමණයි කරගෙන තියෙන්නේ. එහෙමනම් it කියන පදයේ සෑම විටම ඒක ඌ කියන අර්ථය සඳහා යොදාගන්නේ නැහැ. තවත් හොඳ උදාහරණයක් තමයි මේ වාගේ. දැන් වහිනවා. It's raining now. It's raining now. ඌ වහිනවා කියලාවත් ඒක වහිනවා කියලාවත් අපි කියන්නේ නැහැ. අන්න ඒ වාගේ අවස්ථාවක් තමයි මේ. It's difficult to go. යන්න අමාරුයි. It's difficult to go. අපි මේකම easy භාවිතයෙන් කියනවා මේ විදිහට. It's easy to go. It's easy to go. අපි මේ easy කියන පදයේ z ශබ්දයක් එන විදිහට උච්චාරණය කිරීම තමයි වඩාත් නිවැරදි ක්‍රමය. It's easy to go. යන්න ලේසි. යන්න ලේසි. අපි තව ටිකක් ඒක දීර්ඝ කරමු. එහෙ යන්න ලේසි. It's easy to go there. It's easy to go there. එහෙ යන්න අමාරුයි කිව්වොත් it's difficult to go there. It's difficult to go there. මට එහෙ යන්න අමාරුයි. අන්න දැන් අපි මේ වාක්‍යයට පුජ්‍යලයක්ව යොදා ගන්නවා. මෙන්න මේ විදිහට. It's difficult for me. කාටද අමාරු? මට අපහසුයි. මට අමාරුයි. It's difficult for me. මොකටද? To go there. එහෙ යන්නට. It's difficult for me to go there. මට එහෙ යන්න අමාරුයි. It's difficult for me to go there. ඕකම අපි කියනවා මට එහෙ යන්න ලේසි කියලා, පහසුයි කියලා. කොහොමද කියන්නේ? It's easy for me to go there. It's easy for me to go there. මට එහෙ යන්න ලේසි. ඔහුට මෙහෙ එන්න ලේසි. It's easy for him to come here. It's easy for him to come here. ඇයට විභාගයේ සමත් වෙන්න ලේසි, පහසුයි. It's easy for her to pass the exam. It's easy for her to pass the exam. මෙතන vowel sound එකකින් පටන් ගන්න වචනයක් තියෙන නිසා the කියන වචනේ අපි the කියලා උච්චාරණය කරන්නේ. It's easy for her to pass the exam. ඒගොල්ලන්ට කියන්න ලේසි. It's easy for them to say. It's easy for them to say. මේ රජයට රට පාලනය කරන්න අමාරුයි. It's difficult for this government to rule the country. To rule, පාලනය කරනවා. It's difficult for this government to rule this country. අපි මේ ඉගෙන ගත්ත කරුණු කාරණා ඔය විදිහටම පමණක් ඉගෙනගෙන හරියන්නේ නැහැ. ඒ පාඩමේ ਸਰව සම්පූර්ණ වෙන්න නම් මෙන්න මේ විදිහට ඇතැම් වාක්‍ය රටාවලට තියෙනවා four forms. ස්වරූපයන් හතරක්. අන්නේ හතරම ඉගෙන ගත යුතුයි. It's difficult to pass. pass වෙන්න අමාරුයි. සමත් වෙන්න අමාරුයි. It's not difficult to pass. සමත් වෙන්න අමාරු නෑ. සමත් වෙන්න අමාරු නෑ. ඔන්න මේ වාක්‍ය දෙකෙන් අපි ප්‍රශ්න නිර්මාණය කරගන්නවා මෙන්න මේ විදිහට. Is it difficult to pass? Is it difficult to pass? සමත් වෙන්න අමාරුද? Isn't it difficult to pass? Isn't it difficult to pass? සමත් වෙන්න අමාරු නැද්ද? සමත් වෙන්න අමාරු නැද්ද? නැවතත් මම මුලින් ඉඳන් කියන්නම්. It's difficult to pass.
සමත් වෙන්න අමාරුයි. It's not difficult to pass. සමත් වෙන්න අමාරු නෑ. Is it difficult to pass? සමත් වෙන්න අමාරුද? Isn't it difficult to pass? සමත් වෙන්න අමාරු නැද්ද? මෙන්න මේ ස්වරූපයන් හතරට තමයි අපි කියන්නේ වාක්‍යයක four forms කියලා. ඇතැම් වාක්‍ය රටා four forms වලට දාලා ඉගෙන ගන්න හැකියාව තියෙනවා. එවැනි රටා දෙකක් තමයි අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ. easy වචනේ භාවිතයෙන් නිර්මාණය කරගන්න රටාවත් four forms වලට දාන්න පුළුවන් මෙන්න මේ විදියට. It's easy to pass. සමත් වෙන්න පහසුයි, ලෙහෙසි. It's not easy to pass. සමත් වෙන්න ලේසි නෑ. Is it easy to pass? සමත් වෙන්න ලේසිද? Isn't it easy to pass? සමත් වෙන්න ලේසි නැද්ද? මම නැවතත් කියන්නම්. It's easy to pass. සමත් වෙන්න ලේසි. It's not easy to pass. සමත් වෙන්න ලේසි නෑ. Is it easy to pass? සමත් වෙන්න ලේසිද? Isn't it easy to pass? සමත් වෙන්න ලේසි නැද්ද? මෙන්න මේ විදියට එහෙනම් ඔයා four forms හොඳට practice කරන්න ඕනේ. ඒ විතරක් මදි. ඇතැම් වාක්‍ය රටා past tense එකෙන් කියන්නත් පුළුවන්, future tense එකට දාලා කියන්නත් පුළුවන්කම තියෙනවා. නමුත් සෑම වාක්‍ය රටාවක්ම ඒ විදියට කරන්න බෑ. අපි ඒවා සම්බන්ධව ඉදිරියේදී සාකච්ඡා කරමු. ඔයා SUK Simple English YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා හිටියොත් ඔයාට මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. මගේ main channel එක සමන්යාපා YouTube channel එකත් subscribe කරලා තියාගත්තොත් ඒකේ මීටත් වඩා බොහෝ දේවල් අපි සාකච්ඡා කරනවා. ඉතින් මේ channel දෙකම subscribe කරලා තියාගත්තොත් ඔයාට හැම දෙයක්ම ඉගෙන ගන්න ඉතාම පහසුවෙන් පුළුවන්. ව්‍යාකරණ විතරක් නෙමෙයි ඉංග්‍රීසි කතා කරන්න මේ සියල්ල ඔයාට එකම තැනකදී ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා. It was easy to pass. සමත් වෙන්න පහසු වුණා. It was easy to pass. සමත් වෙන්න පහසු වුණේ නෑ. ලේසි වුණේ නෑ. It wasn't easy to pass. It wasn't easy to pass. සමත් වෙන්න ලේසි වුණාද? පහසු වුණාද? Was it easy to pass? Was it easy to pass? සමත් වෙන්න පහසු වුණේ නැද්ද? Wasn't it easy to pass? Wasn't it easy to pass? අපි difficult කියන pattern එකත් past tense එකට දාලා මෙහෙම ඉගෙන ගමු. It was difficult to pass. සමත් වෙන්න අමාරු වුණා. It wasn't difficult to pass. සමත් වෙන්න අමාරු වුණේ නැහැ. Was it difficult to pass? සමත් වෙන්න අමාරු වුණාද? Wasn't it difficult to pass? සමත් වෙන්න අමාරු වුණේ නැද්ද? මෙන්න මේ විදිහට ඔයා four forms practice කරන්න ඕනේ සරල වාක්‍යයක් ගොඩනගාගෙන. ඒ සරල වාක්‍ය four forms වලින් හොඳින් උච්චාරණය කරමින් කීමේ හැකියාව ලැබුණාට පස්සේ ඔයාට පුළුවන් වාක්‍ය තවදුරටත් අවශ්‍යතාවයට අනුව දීර්ඝ කරගන්න. ඒ වාගේ මට්ටමකට යන්න කලින් ඔයා සරල වාක්‍යයක් four forms වලට හරවලා හොඳට කියන්න පුළුවන්ද කියලා බලන්න. එසේ පුළුවන් නම් පමණක් අර කියපු මට්ටමට යන්න. ඔන්න අපිට මේවා පුළුවන් future tense එකනුත් කියන්න කියලා මං කිව්වා. It will be difficult to pass. සමත් වෙන්න අමාරු වේවි. සමත් වෙන්න අමාරු වේවි. It will be. අපිට අවශ්‍ය නම් it'll කියලා ගන්න පුළුවන්. It will be difficult to pass. සමත් වෙන්න අමාරු වේවි. It won't be difficult to pass. සමත් වෙන්න අමාරු නොවේවි. No worries. It won't be difficult to pass the exam. ඔය විදිහට අපිට වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. No worries. කනගාටු වෙන්න එපා. It won't be difficult for you to pass the exam. ඔයාට විභාගයේ සමත් වෙන්න අමාරු නොවේවි. ඔන්න අපි ප්‍රශ්න නිර්මාණය කරනවා. Will it be difficult to pass? අපි will it be කියලා කඩ කඩා කියනවට වඩා කතා ශෛලියේදී අපි මේවා එකට කියනවා මේ විදිහට. Will it be difficult to pass the exam? එහෙම නැත්නම් will it be difficult to pass? සමත් වෙන්න අමාරු වේවිද? සමත් වෙන්න අමාරු වේවිද? Won't it be difficult to pass? Won't it be difficult to pass? සමත් වෙන්න අමාරු නොවේවිද? සමත් වෙන්න අමාරු නැති වේවිද කියලා අහනවා. ඔයා හැම වෙලාවෙම සරල වාක්‍යයක් ගොඩනගා ගන්න. ඉන්පස්සේ ඒක four forms වලට දාන්න. හොඳට කියවන්න පුරුදු වෙන්න, practice කරන්න පුළුවන් වෙන්න ඕනේ. පොත බලන්නේ නැතිව.
එසේ කීමේ හැකියාව ලැබුණට පස්සේ ඔයා ඒ වාක්‍ය තව ටිකක් දීර්ඝ කරගන්න වඩාත් අර්ථාන්විත වෙන්න ඕන නිසා. ඉතින් මේ දෙන උපදේශ හරියටම පිළිපදිනවා නම් කෙනෙකුට හොඳට ව්‍යාකරණ ඉගෙන ගන්නත් පුළුවන්. එයාට හොඳින් කතා කරන්න හැකියාවත් අනිවාර්යයෙන්ම ලැබෙනවා. එන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් ගත කළාට ඔයාට පාඩුවක් වෙන එකක් නැහැ. හේතුව ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න වයස් ભેදයක් නැහැ. සමහර විට ඔයාට අවශ්‍ය නොවුනත් ඔයාගේ නෑදෑ හිත මිතුරෙක්ට එහෙම නැත්නම් ඒ අයගේ දුවල පුතාලට මේක වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් කැප කරන්න කියලා කරන කාරුණික ඉල්ලීමත් එක්ක මගේ පන්ති පිළිබඳව කෙටි විස්තරයක් ඔබ වෙත ගෙනෙනවා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. සියලුම ව්‍යාකරණ ඔයා ඉගෙන ගත්තට ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්න හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. 3 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පාසල් යන දුවල පුතාලට ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. එක කණ්ඩායමක මම තියාගන්නේ 10 දෙනෙක් පමණයි උපරිම වශයෙන්. මාසෙකට පැය 8ක් උගන්වනවා රුපියල් 2000යි පන්ති ගාස්තුව. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට ඒ කියන්නේ තනි පුජ්‍යල පන්තියක් සඳහා පැය 8ක් වෙන් කරනවා ගාස්තුව රුපියල් 8000යි. මේ සියල්ලම මාර්ගගත ක්‍රමයට ඒ කියන්නේ ඔන්ලයින් ක්ලාසස් ක්‍රමයට තමයි පවත්වාගෙන යන්නේ. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන, නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තුව ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට, ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන, නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලා සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටිය අයට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නෙ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට share කරන්න. Thank you everyone.